නෝ නෑ නෙමෙයි, සම්පූර්ණ ඇත්ත. දැන්ටත් ඔය ඒක තමයි වෙලා තියෙන්නේ. තවමත් හෝමුණ සමුද්‍ර හන්දිය වහලා තියෙන්නේ. මොකයි කෙරුවා? දන්නේ නෑ. ආ මේ මුදලාලි මං කියන්න කියලා හිටියේ ඔයා මේ ගමේ 70 කරේට ණයට දෙනවා වැඩි. ඔහොම ගියොත් මේ කඩේ ඔයාට වහන්න වෙනවා. ඉතින් මට මොකද බං? මට මොකද බං කියන්නේ? මේ කඩේ ඔයාගෙන ඔයානේ මේකේ මුදලාලි. ආ මගේද මේ කඩේ? මමද මේකේ මුදලාලි? නැත්තම්. නෑ නෑ ඉතින් උඹට මොකද බං? බල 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 බල. ඔබ තමයි කියන්නේ කබලෙන් ලිපට ඇද්ද මිනිහට ගොන එන්න කියලා. ආ ධර්මතිලක මල්ලේ කොහෙද යන්නේ පුතණ්ඩිය එක්ක? මේ පුතණ්ඩිය මේ කැම්පස් තේරුණා කියන්නේ ඇත්තද? ඔව්නේ, තව මාසෙකින් තමයි කොල්ලට යන්න තියෙන්නේ. ආ මාසෙයි? ඉතාම හොඳයි, ඉතාම හොඳයි. ඒතකොට කොහොමද පුතා විසාට්? විසාට් කිව්වේ මං?